Hello everyone, welcome back to our YouTube channel. අද අපි කතා කරන්න යන්නේ ඉංග්‍රීසි වලින් ග්‍රේඩ් කරන හැටි. අපිට අලුත් යාළුවෙක් හම්බුනහම උදේට කවුරු හරි හම්බුනහම ග්‍රේඩ් කරන්න වෙනවා. මේක ඉංග්‍රීසි වලින් කරගන්න පුළුවන් නම් ඒක අපිට ගොඩක් වටිනවා. ඒ නිසා අද අපි බලමු කොහොමද ඉංග්‍රීසි වලින් ග්‍රේඩ් කරන්න කියලා. ග්‍රේඩ් කරන හැටි formal, informal කියලා දෙවිධයකට අපිට වෙන් කරන්න පුළුවන්. formal කියන එක යොදාගන්නේ අපිට යාළුවෙක් නොවන නිකන් ඔෆිෂියල් තැනකදී කවුරු හරි හම්බුනහම ග්‍රේඩ් කරන හැටි. ලෙක්චරර් කෙනෙක්ට නැත්නම් අලුත් තැනකට ගියපුවාම ඔෆිස් එකේ කට්ටියට ඔෆිස් එකේ බොස්ට ඒ වගේ කෙනෙක්ට අපි ග්‍රේඩ් කරද්දී අපි යොදාගන්නේ formal greetings. How are you? How are you? ඔයාට කොහමද? How are you? What are you doing? What are you doing? ඔයා මොකද කරන්නේ? What are you doing? How are you doing? How are you doing? ඔයාට කොහොමද? Good to see you. Good to see you. ඔයාව දකින්න ලැබීම සතුටක්. It's an honor to meet you. It's an honor to meet you. ඔයාව හම්බෙන්න ලැබීම මට ගෞරවයක් කියලා මම හිතනවා. Nice to meet you. Nice to meet you. ඔයාව හම්බවීම සතුටක්. How is it going? How is it going? කොහොමද දැන්? මොකද වෙන්නේ වගේ අදහසක් තමයි මේ වචනෙන් එන්නේ. How is it going? How is it going? It's a pleasure to meet you. It's a pleasure to meet you. ඔයාව හම්බ වෙන්න ලැබීම සතුටක්. දැන් අපි බලමු informal greetings කීපයක්. informal greetings අපි යොදාගන්නේ අපේ යාළුවෙක් නැත්නම් අපේම ගෙදර කෙනෙක් හම්බුනහම වගේ greet කරන්න. Hi. Hi. කොහොමද? What's up? What's up? මොකද වෙන්නේ? What's going on? What's going on? මොකද වෙන්නේ? How are things? How are things? කොහොමද ඔයාගේ වැඩ කටයුතු? How is everything? How is everything? කොහොමද වැඩ ටික? How's life? How's life? ඔයාගේ ජීවිතේ කොහොමද? Long time no see. Long time no see. හුඟ කාලෙකින් දැක්කේ නැහැ. අද මම හිතනවා අපි ගෙනාපු පාඩම ඔයාලට ගොඩක් වැදගත්යි කියලා. අද ඉඳන් ඕගොල්ලොත් කවුරු හරි හම්බුනහම ඉන්ෆෝමල් විදිහට හරි ෆෝමල් විදිහට හරි ඒ අදාළ ගැළපෙන විදිහට ඒ තැන්වලදී විශ් කරන්න පුරුදු වෙන්න. එතකොට ඕගොල්ලන්ටත් පුළුවන් ඉංග්‍රීසි ඔයාලගේ ජීවිතයට ගොඩක් ලං කරගන්න. මේ වීඩියෝ එක ඔයාලට ඔයාලගේ යාළුවන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් ලයික් කරලා ෂෙයා කරන්න. අපේ YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඉස්සරහට ගෙන වීඩියෝ එකත් ඔයාලා එකතු වෙයි කියලා හිතනවා. අද වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් thank you.